Welcome to Ipal channel. Counterfeit item make remove which we have remove your listing because if you follow counterfeit item policy, we don't allow counterfeit replicas or unauthorized copies. වැඩිපුර කතා කරලා තියෙන මාතෘකාව මේ වගේ දේවල් තියෙනවනේ එවන්න පල්ලා description එකේ mention කරලා තියෙනවා email address එක ephelponline@gmail.com මේකට එවුවොත් මට පුළුවන් video remove එකත් එවුවොත් මට හොයාගෙන ලේසියෙන් හොයාගෙන මේ වගේ share කරගන්න. This listing in breach of counterfeit policy එක නිසා අයින් වෙච්ච එකක් කියලා තියෙනවා. watch එකක් Zeppelin men's watch leather best cat classic quarters chronograph men's watch gift ඒ වගේම දෙකක් තියලා දාලා තියෙනවා. ඒක remove වෙලා තියෙනවා. මෙන්න මේක තමයි item එක. ෆොටෝස් පහක් මේවල තියෙනවා. Zeppelin කියලා තියෙන්නේ. Zeppelin කියලා බෑන්ඩ් එකකුත් තියෙනවා. right මේක counterfeit විදිහට තමයි කියන්නේ. Germany කියලා තියෙනවා made in chronograph watch එකක් Germany flag එකත් එක්කමයි තියෙන්නේ. ඉතින් මේ වගේ ටිකක් තියෙනකොට පොඩ්ඩක් මේක නම් දැක්ක ගමන් තේරෙනවා පොඩ්ඩක් replica වෙන්න පුළුවන් කියලා. නේද? ඉතින් පොඩ්ඩක් හෙව්වන Zeppelin කියන එකෙන් මම හිතනවා හොයාගන්න පුළුවන් මම නම් හෙව්වේ නැහැ. ඉතින් වෙන කෙනෙක් දැක්කනම් බැලුව ගමන් පේනවනම් කියන පොඩ්ඩක් මේක ගැන අවබෝධයක් තියෙනවා කියන එක. ඉතින් මේ වගේ දේවල් දැක්කම ගමන්ම තේරෙනවා කියන්නේත් හොඳයි. මොකද ඒක ගැන අවබෝධයක් තියෙන නිසා ඉතින් මම අදටත් කියන්නේ ඒකයි පොඩ්ඩක් ඩබල් නෙමෙයි ට්‍රිපල් චෙක් කරන්න, චෙක් කරලා බලන්න. එතකොට තමයි අපිට මේව ගැන අවබෝධයක් ලබා ගන්න හැකි වෙන්නේ. ඉතින් මේ වගේ තියෙන දේවල් තේරෙනවා නම් එවන්න පල්ලා description එකේ mention කරලා email address ඊට අමතරව anthonymetis.com website එකෙත් mention කරලා තියෙනවා. එතකොට මේ ලිස්ට් කරන්නේ මොනවද කියන item ගැන mute sessions තියෙනවා. ඊට අමතරව email research තියෙනවා. ওই දෙකටම ගිහිල්ලා බැලුවොත් තව item ගැන හොඳ අවබෝධයක් ගන්න පුළුවන් වෙයි. right මේක ගැන list එකට දාගන්න try කරන්න යන්න එපා. බොහොම safe sell කරන්න. think wisely, don't work hard, work smart. Happy selling. Please subscribe my channel. අපේ channel එක email hub එක subscribe කරන්න. යක්ෂකයා channel යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ධිත අපිට join. all the very best. bring more to Sri Lanka. Happy selling.